සුබ දවසක් වේවා සියලුම දෙනාට. ඔන්න අද මම අරන් ඇවිල්ලා තියෙන්නේ ගොඩක් දෙනා කවද්ද ගැසට් වෙන්නේ කියලා බලාගෙන හිටපු රැකියා අවස්ථාවක් ගැන විස්තරය. ඔන්න අවුරුදු ගානකට පස්සේ කළමනාකරන සේවා නිලධාරී තනතුරට බඳවා ගැනීම වෙනුවෙන් ගැසට් එකක් නිකුත් වෙලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ ගැසට් පත්‍රයේ තියෙන විස්තර කියලා. කළමනාකරන සේවා නිලධාරී සේවයේ තුන්වෙනි ශ්‍රේණියට බඳවා ගැනීම විවෘත තරඟ විභාගය 2024-25 කියලා තියෙනවා. ඒ වගේම මේ තනතුර සඳහා බඳවා ගැනීමේ විවෘත තරඟ විභාගය 2025 සැප්තැම්බර් මාසයේදී පවත්වනවා කියලා තියෙනවා. ඒ සඳහා අයදුම් පත්‍රය ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවේ www.donates.lk කියන වෙබ්සයිට් එකට ගිහින් අපිට අයදුම් පත්‍ර බාර ගන්න අවසන් දිනය වන 2025 ජූනි 30 වෙනි දිනට කලින් මේක සම්පූර්ණ කරලා යවන්න පුළුවන්. අයදුම් පත්‍රය බාර ගැනීමේ ආරම්භක දිනය 2025 ජූනි මාස 2 වෙනිදා පෙරවරු 9ට විවෘත වෙනවා කියලා තියෙනවා. ඒ වගේම 2025 ජූනි මාස 30 වෙනි දින පස්වරු 9ට මේ අයදුම් පත්‍ර බාර ගැනීම අවසන් වෙනවා. ඒ වගේම උපලේඛන දෙකේ දක්වලා තියෙන නගරවල විතරයි මේ විභාග මධ්‍යස්ථාන පවත්වන්නේ. ඒ වගේම විභාගයට ඉල්ලුම් කරන අපේක්ෂා කරන ඒ වගේම විභාගයට පෙනී සිටින අපේක්ෂා කරන නගරය මේ උපලේඛනයට අනුව තෝරගන්න ඕනි. ඒකෙන් තෝරගෙන අයදුම් පත්‍රය සම්පූර්ණ කරනකොට නිවැරදිව එකේ සඳහන් කරන්න ඕනි. ඒ වගේම විභාග කොමසාරිස් ජෙනරාල්වරයා විසින් පවත්වනු ලබන ලිඛිත පරීක්ෂණයේ ප්‍රතිඵල අනුව කුසලතාව මත සුදුසුකම් සපුරලා තියෙන අපේක්ෂකයින් දිස්ත්‍රික් ජනගහන අනුපාත පදනමින් කළමනාකරන සේවා නිලධාරී සේවයේ තුන්වෙනි ශ්‍රේණි තනතුර සඳහා පත් කරනවා කියලා තියෙනවා. වැටුප් පරිමාණය ගත්තම 48470ක මූලික වැටුපක් තමයි හිමි වෙන්නේ. ඒක 82800ක් වෙනවා පහු කාලීනව. ඒ වගේම මේ වැටුප් හිමි වෙන්නේ 2027 1 වෙනි දින සිට කියලා තියෙනවා. ඒ වගේම මේ තනතුර ස්ථිරයි විශ්‍රාම වැටුප් සහිතයි. නමුත් විශ්‍රාම වැටුප් ක්‍රමය පිළිබඳ රජය විසින් ගන්න ලබන ඉදිරි ප්‍රතිපත්තිමය තීරණ වලට මේ රැකියාලාභියා යටත් වෙනවා. සුදුසුකම් විදියට කළමනාකරන සේවා නිලධාරී සේවයේ තුන්වෙනි ශ්‍රේණියේ තනතුර වලට බඳවා ගන්න ශ්‍රී ලංකාවේ පුරවැසියෙක් වෙන්න ඕනි. ඒ වගේම අයදුම් පත්‍ර බාර ගන්න අවසන් දිනට 18ට නොඅඩු අවුරුදු 30ට නොවැඩි. ඒ කියන්නේ 2007 6:30 වෙනි දිනට පෙර හෝ 1995 6:30 වෙනි දිනට පසු උපන් දින තියෙන අයට විතරයි මේ සඳහා අයදුම් කරන්න පුළුවන්. ඒ වගේම විශිෂ්ට චරිතයක් සහ ඕනෑම දිවයිනේ ඕනෑම ප්‍රදේශයක සේවය කිරීම සඳහා ප්‍රමාණවත් ශාරීරික මානසික යෝග්‍යතාවයකින් යුක්ත වෙන්න ඕනි. ඒ වගේම අධ්‍යාපන සුදුසුකම් විදියට ඒගොල්ලන් සාමාන්‍ය පෙළ විභාගයේදී භාෂාව ගණිතය ඇතුළුව තවත් විෂයන් 4කට සම්මාන සම්මානිත බලාපොරොත්තු වෙනවා. ඒ වගේම එකවරකදී විෂයන් 6කින් සමත් වෙන්න ඕනි. මේ භාෂාව කියනකොට සිංහල, දෙමළ හෝ ඉංග්‍රීසි කියන භාෂා තුනෙන් එකක් සඳහා තමයි ඒගොල්ලන් මේ රිසල්ට් එක ඉල්ලන්නේ. ඒ වගේම උසස් පෙළ විභාගයේදී සාමාන්‍ය පොදු පරීක්ෂණය සහ සාමාන්‍ය ඉංග්‍රීසි හැර අනිත් විෂයන් ප්‍රධාන විෂයන් තුනේ එකවර සමත් වෙන්න ඕනි කියලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලන් සටහනක් දාලා තියෙනවා අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේදී සම්මාන සාමාර්ථයක් ලබා තිබිය යුතු භාෂාව විදිහට සැලකන්නේ අයදුම් කර්මයේ තරඟ විභාගය සඳහා ඉදිරිපත් වෙන භාෂා මාධ්‍ය. ඒ කියන්නේ ඔයාලා මේ තරඟ විභාගයේ සිංහලෙන් අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට සාමාන්‍ය පෙළ සිංහල වලට තමයි 100ක් තියෙන්න ඕනේ. ඉංග්‍රීසි වලින් ලියන්න බලාපොරොත්තු වෙනවා නම් සාමාන්‍ය පෙළ විභාගයේදී ඉංග්‍රීසි තමයි තියෙන්න ඕනේ. දෙමළ නම් දෙමළ. ඒ වගේම මේගොල්ලන් තව කියනවා අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළට සහ අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයට සමාන දේශීය හෝ විදේශීය වෙනත් ආයතන වලින් පවත්වන විභාගත් මේකෙදි සුදුසුකම් විදියට ගන්නවා. නමුත් ඒ පිළිබඳ අවසන් තීරණය ගන්නේ
අධ්‍යක්ෂක ජෙනරාල් විසින් තමා කියලා තියෙනවා. ඒ වගේම මේ සියලුම සුදුසුකම් 2025 ජූනි මාසයේ 30 වෙනි දින හෝ ඊට පෙර සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. ඊළඟට දිස්ත්‍රික්කයකට අයත් වීම සඳහා තිබිය යුතු සුදුසුකම් විදියට අපේක්ෂකයා ඒ දිස්ත්‍රික්කය තුළ ඉපදුන අයෙක් වෙන්න ඕනි. එහෙමත් නැත්නම් මේ විභාගය සඳහා සුදුසුකම් සම්පූර්ණ කළ යුතු අවසන් දිනට පෙර අවුරුදු 5ක් ඇතුළත එයා ඒ දිස්ත්‍රික්කයේ අවුරුදු 3ක්වත් අඛණ්ඩ ස්ථිර පදිංචියක් තියෙන කෙනෙක් වෙන්න ඕනි. එහෙමත් නැත්නම් නොකඩව අවුරුදු 5ක් ඒ දිස්ත්‍රික්කයේ ස්වකීය ද්විතීය පාසල් අධ්‍යාපනය තියෙන්න ඕනි කියලා තියෙනවා. ඒ වගේම කියලා තියෙනවා ලිඛිත විභාගයෙන් තේරෙන ආයුධම්කරුවන් සමුග පරීක්ෂණයේදී හෝ විමසන වෙනත් ඕනෑම අවස්ථාවකදී ඒ දිස්ත්‍රික්කයට අදාළව පදිංචි සනාථ කරන සහතික විදියට උපැන්න සහතිකය, වගේම ග්‍රාම නිලධාරී සහතිකය සහ අවුරුදු 3ක අඛණ්ඩ පදිංචි තහවුරු කරන ඡන්දහිමි නාම ලේඛනය, ඒ වගේම ශිෂ්‍යකාර්ය දර්ශනය කියන ලිපි ඒගොල්ලන් ඉල්ලන වෙලාවක ඉදිරිපත් කරන්න පුළුවන් වෙන්න ඕන කියලා තියෙනවා. ඒ වගේම මේගොල්ලන් විශේෂයෙන් සඳහන් කරලා තියෙන යම්කිසි අපේක්ෂකයෙකුගේ පියා හෝ මව ස්ථාන මාරු වීම වලට ලක් වෙලා හිටියනම් මවගේ හෝ පියාගේ උපන් ස්ථානය තමන් අයත් දිස්ත්‍රික්කයේ වශයෙන් තෝරා ගන්න අවසර දෙනවා කියලා ඒ වෙනුවට යාලා ආයුධම්කරු විසින් තම දෙමව්පියන් උපන් ස්ථානය සහ රජයේ ඒ සේවයේ නිරත වුණ බව සනාථ කිරීම සඳහා ලිපි ලේඛන සමුක පරීක්ෂණ වේලාවේදී හරි අවශ්‍ය ඕනෑම අවස්ථාවක ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම අපේක්ෂකයින්ට එක් දිස්ත්‍රික්කයකට වැඩි ගණනකට තරඟ කරන්න දෙන්නේ නැහැ. තමන් තරඟ කරන දිස්ත්‍රික්කය නැවත වෙනස් කරන්න බෑ කියලා කියනවා. ඒ වගේම මේකේ විශේෂ අවස්ථාවක් විදිහට අපිට ගන්න පුළුවන් ආබාධ සහිත පුද්ගලයන් වෙත මේ තියෙන පුරපාඩු සංඛ්‍යාවෙන් 3% වෙන් කරනවා. එතකොට විභාගයේදී සුදුසුකම් ලබන ආබාධිත තරඟකරුවන් අතරින් ඉහළම ලකුණු මට්ටමේ ඉන්න 3% පමණ කුසලතා අනුපිළිවෙල අනුව පත්වීම සඳහා තෝරා ගන්නවා. ඒ වගේම මේක මේ බොරුවට තමන් ආබාධිතයි කියලා සඳහන් කිරීම වරදක්, ඒක කරන්න එපා. ඒ වගේම විභාග පටිපාටිය ගැන මේකලස් සඳහන් කරලා තියෙනවා. ඒකෙදි අපිට පේපර් දෙකක් එනවා, භාෂා හැකියාව සහ අභියෝග්‍යතාවය කියලා. දෙකටම 100 බැගින් ලකුණු 200ක් හම්බ වෙනවා. ඒ වගේම භාෂා හැකියාවට පැය 2කමාරක පේපර් එකක් තමයි තියෙන්නේ. අභියෝග්‍යතාවයට පැයක පේපර් එකක් තියෙනවා. මේ භාෂා හැකියාව යටතේ අපේක්ෂකයින්ගේ අදහස් ප්‍රකාශනය, අවබෝධය, අක්ෂර වින්‍යාසය, භාෂාව, රචනය, ඒ වගේම ලිපියක් කිටුම්පත් කිරීම, දී ඇති දත්තානුව ප්‍රස්ථාර වගු සකස් කිරීම, දී ඇති පාඨ සාරාංශ කිරීම, ඒ වගේ තවත් මේ සිංහල භාෂාව හා ඒ ආශ්‍රිත විවිධ දේවල් ටිකක් පරීක්ෂා කරනවා. අභියෝගතාවයේදීත් සංඛ්‍යානමය හැකියාවන්, තර්කන ශක්තිය, සාමාන්‍ය බුද්ධිය, මේ වගේ බහුවර්ණ හා කෙටි පිළිතුරු මාදිලිය ප්‍රශ්න 50කින් සමානයි කියලා තියෙනවා. සියල්ලටම ප්‍රශ්න සියල්ලටම පිළිතුරු සැපිය යුතුයි කියලා තියෙනවා. විභාග කොන්දේසි විදිහට ගත්තම මාර්ගගත විභාග ආයුධම් පත්‍ර ඉංග්‍රීසි භාෂාවෙන් සම්පූර්ණ කරන්න ඕනේ. සිංහල හෝ දෙමළෙන් සම්පූර්ණ කරන්න කියලා උපදෙස් දීලා තියෙන කොටස් විතරක් නිවැරදිව ඒ විදිහට සම්පූර්ණ කරන්න ඕනේ සිංහලෙන් හෝ දෙමළෙන්. ඉන්ස්ට්‍රක්ෂන් කියවන්න. ඒ වගේම මේකේ මෘදු පිටපත ඔයගොල්ලන් ළඟ තියාගන්න, හදිස්සි අවශ්‍ය වුණොත් ඒක ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔන්ලයින් අපි ඇප්ලිකේෂන් යොමු කරාට පස්සේ ආයුධම් පත්‍රය ලැබුණා කියලා ඔයගොල්ලන්ට මැසේජ් එකක් එනවා. ඔයගොල්ලන් මේ ඇප්ලිකේෂන් එක යොමු කරද්දී දෙන ෆෝන් නම්බර් එකට, ඒ වගේම විද්‍යුත් ලිපිනයට. විභාග ගාස්තුව විදියට රුපියල් 600ක විභාග ගාස්තුවක් තමයි ගෙවන්න තියෙන්නේ. ඒකත් ඔන්ලයින් මාර්ගයෙන් තමයි ගෙවන්න තියෙන්නේ. මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා BUC app එකෙන් කොහොමද ගෙදර ඉඳන් ලේසියෙන් මේ විභාගයට ගෙවීම් කරන්න කියලා. මොකද ගොඩක් අය මේ වගේ රජයේ විභාග පහුගිය දවස්වල ගැසට් රිච්ට් ඒ වගේ ගෙවීම් කරද්දී BUC app එකෙන් ගෙවන්න මේ බැංකු විස්තර දීලා නැහැ කියලා ගොඩක් අය ප්‍රශ්න කරා. ඒක නිසා මම ඒකට වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න. මම මේ වීඩියෝ එකේ අවසානයේට
දාලා තියන්නම්. ඒ වගේම අනන්‍යතාවය සහතික කරන්න මේ විදිහට ජාතික හැඳුනුම්පත, විදේශ ගමන් බලපත්‍රය හෝ රියදුරු බලපත්‍රය තියෙන්න ඕනි කියලා තියෙනවා. මම ඔයගලන්ට මේකේ උපලේඛන 1 සහ 2 කියලා තියෙනවා. දිස්ත්‍රික් නාම ලේඛන සහ විභාග මධ්‍යස්ථාන පිහිටුවන නගර පිළිබඳ විස්තරයක්. ඒ ලිස්ට් එක මම ඔයගලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඒක ඩවුන්ලෝඩ් කරගෙන බලන්න. ඒ වගේම කාට හරි මේකේ ඇප්ලිකේෂන් එක කොහොමද සම්පූර්ණ කරන්න කියලා තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මම අනිවාර්යයෙන් මේ වෙනුවෙන් වීඩියෝ එකක් ගේන්නම්. ඒ වගේම මම හැමෝටම මේකට පුළුවන් සියලුම දෙනාට ඇප්ලයි කරන්න කියලා කියනවා. මොකද මේක හොඳ අවස්ථාවක් රජයේ සේවයට එකතු වෙන්න. එහෙනම් සුබ පැතුම්. අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු.